සාමාජික අංක 190. ජේ.එම්. අමරසේන මහත්මයා භාවනා ටීවී දායක සභාවට එකතු වෙලා සිටිනවා. ඔබතුමාට බොහොම පින් සිද්ධ වේවා. ඔබතුමාට සහ පවුලේ අයට සිටින මේ භවයේ පෙර භවයේ මතක් වන මතක් නොවන උරුමකම් කියන මියගිය පිරිසක් සිටී නම් ඒ සෑම සියලු දෙනා මේ උතුම් ධර්ම දානයන් දැක පැහැදේවා, අනුමෝදන් වේවා, පාරමිතා පූර්ණය කරගනිත්වා. ඔබතුමා සහ පවුලේ අයට ආශිර්වාද කළ මතු මතු ආශිර්වාද කරන ඉෂ්ටකාමී දෙවිවරු සිටී නම් ඒ සියලු දෙවිවරුද පින් අනුමෝදන් වේවා. ඔබතුමා සහ පවුලේ අය අධිෂ්ඨාන කරන තුන්තරා බෝධියෙන් නිවී සැනසීම පිණිසත් පරිනිර්වාණය වනතුරා ගෙවෙන ගෙවී යන මොහොතක් මොහොතක් පාසා අගතියට පත් නොවේවා, කරදරයට පත් නොවේවා. මේ උතුම් ධර්ම දානයන් පුණ්‍යවන්ත භාවයට පත්වීම පිණිසම හේතු වේවායි ආශිර්වාද කරනවා..